ඔයගොල්ලෝ හැමදෙනාම මගේ channel එකට පිළිගන්නවා. ගොඩක් දවසකින් තමයි වීඩියෝ එකක් කරන්න හිතුවේ. මොකද ඔයගොල්ලෝ දන්නවා හැමෝටම ප්‍රශ්නයක් වෙලා තියෙනවා කොරෝනා වසංගතේ. ඒ හින්දා මම වීඩියෝ කරන එක පොඩි කාලයකට නැවතුවා. මොකද අපි ඉන්න රටෙත් මේ ප්‍රශ්නේ තියෙන හින්දා. ඉතින් ඒත් හිතුණා මේ කොරෝනා වලට බය හැංගිලා ඉන්නේ නැතුව වීඩියෝ එකක් කරන්න ඕනේ කියලා. මොකද ඒක නිසා අපේ වැඩ කටයුතු එදිනදා වැඩ කටයුතු අපේ ජීවිතේ අඩාල කරගන්න ඕනේ නැහැ. මොකද මේක කවදා කොතනින් කෙරවල වේද කියන්න අපි දන්නේ නැති හින්දා ඉතින් කොරෝනා වසංගතය පැත්තකින් තියලා අපි අපේ දේවල් වැඩි දියුණු කරගන්න ඕනේ කියලා මට හිතුණා. ඉතින් නැත්තම් අපේ ජීවිතේත් මගදී නවතිනවනේ. ඉතින් ඒ හින්දා මම හිතුවා අලුතෙන් ආපහු වීඩියෝ දාන්න. ඉතින් අද මම ඔයාලට කියලා දෙන්න හදන්නේ රසවත් බීමක් හදාගන්න විදිය. කොක්ටේල් එකක්. ඉතින් කවුරු හරි අමුත්තෙක් නිවසට ආවහම ඔයගොල්ලන්ට මේ රසවත් බීම හදලා දෙන්න පුළුවන්. ඉතින් අපි බලමු මේ කොක්ටේල් එක හදන්න අවශ්‍ය කරන ද්‍රව්‍ය මොනවද කියලා. මම ඇපල් ගෙඩියක්, ඒ වගේම දොඩම්, ඒ වගේම ලෙමන්, ග්‍රේප්ස්, ඒ වගේම මින්ට් ලීව් ඕන වෙනවා. ඔයගොල්ලන්ට කැමති පළතුරු වර්ගයක් දාගන්න පුළුවන්. ඒක ප්‍රශ්නයක් නැහැ. ඒ වගේම ඇපල් ජූස් ඕන වෙනවා. ඒ වගේම 7 up ඕන වෙනවා. දැන් අපි මේ ටික පොඩිවට කපා ගන්නවා.
ඊට පස්සේ මේ වගේ ජග් එකක් අරගෙන පළතුරු ටික මේ විදිහට දාගන්න ඕනේ. මුලින්ම ඇපල් ටික දාගන්න. ඊට පස්සේ ඔයාලා කැමති විදිහට අනිත් පළතුරු ටික දාගන්න පුළුවන්. මේ විදිහට පළතුරු ටික අපි දාගත්තට පස්සේ ඇපල් ජූස් ග්ලාස් භාගයක් මේකට දාගන්නවා ජග් එකට. ඊට පස්සේ 7 up ග්ලාස් භාගයකුත් මේ ජග් එකටම දාගන්නවා. දැන් අපි මේ බීම් එක ෆ්‍රිජ් එකේ පැය දෙකක් දාලා තියෙනවා. එතකොට තමයි මේ පළතුරු ටිකයි අපි එකතු කරගත්ත ඇපල් ජූස් ටිකයි 7 up ටිකයි ඔක්කොම හොඳට එකට මිශ්‍ර වෙලා එන්නේ. ෆ්‍රිජ් එකේ දාලා තිබ්බම මේ ටික හොඳට තැම්බෙලා වගේ එනවා. ඒ තියෙන අපි අර හදාගත්ත කොක්ටේල් එක පැය දෙකකට පස්සේ ෆ්‍රිජ් එකේ දාලා පැය දෙකකට පස්සේ තමයි මේ තියෙන්නේ. ඔයගොල්ලන්ට පේනවා ඇති තියෙන්නේ. ඊට පස්සේ අපි කරන්න හදන්නේ හොඳ සුවඳකුත් එනවා දැන් මේ පළතුරු ඔක්කොම මේවා වෙලා හොඳට තියෙන්නේ. දැන් අපි තව ඇපල් ජූස් ටිකක් මේකට එකතු කරගන්නවා. මේ ජග් එක ෆිල් වෙන්න පිරෙන්නම අපි මේ ඇපල් ජූස් ටික මේකට එකතු කරනවා. ඊට පස්සේ මේ ටික හොඳට කලවම් කරනවා මේ විදිහට. ඊට පස්සේ ඊතුරු 7 up ටිකත් අපි මේකට දාගන්නවා. අපි දැන් කොක්ටේල් එක හදාගෙන ඉවරයි. ඊට පස්සේ අපි මේ ටික ග්ලාස් එකට දාගමු. මේ පළතුරු කෑලි ටිකත් අපි මේ ග්ලාස් එකට දාගන්නවා. මේ විදිහට. අසයත් ජූස් ටිකක් දාගන්නවා. දැන් මේ ජූස් එක හදාගෙන ඔයගොල්ලෝ කාට හරි පිරිනමනකොට මේ ඇපල් කෑලි ටික ඔරෙන්ජ් ඒ ටිකත් ග්ලාස් එකට දාලාම තමයි දෙන්න ඕනේ. එතකොට තමයි ඒකේ රස වැඩි වෙන්නේ. අපි අපේ කොක්ටේල් එක හදාගෙන ඉවරයි. මේ තියෙන හදාගත්ත කොක්ටේල් එක. ඉතින් ඔයගොල්ලෝ නිවසේදී මේ වගේ කොක්ටේල් එකක් හදලා රස කොහොමද බලන්න. මේ තියෙන අපි හදාගත්ත කොක්ටේල් එක ඔයගොල්ලන්ට පේනවා ඇති.
පැය දෙකක් ෆ්‍රිජ් එකේ දාලා තිබ්බ අපි පළවෙනි පාර හදාගෙන ඊට පස්සේ තමයි ඉතුරු ඇපල් ජූස් ටිකයි 7 up ටිකයි එකතු කරේ. ඊට පස්සේ මේ තියෙන ග්ලාස් එකට දාගත්තට පස්සේ ග්ලාස් එකට දාගෙන ඔයගොල්ලෝ කාට හරි දෙනකොට මේ පළතුරු කෑලි ටිකත් මේ ග්ලාස් එකට දාලා දෙන්න ඕනේ. එතකොට තමයි මේකේ රස වැඩි වෙන්නේ. ඇත්තටම ගොඩක් රසයි. ඉතින් ඔයගොල්ලොත් නිවසේදී මේ වගේ කොක්ටේල් එකක් හදලා බලන්න. කවුරු හරි විශේෂ අමුත්තෙක් එනවා නම් එදාට ඔයගොල්ලෝ මේ වගේ කොක්ටේල් එකක් හදලා පිරිනමන්න. ඒගොල්ලෝ ගොඩක් සතුටු වෙයි. ඉතින් ගොඩක් පළතුරු අවශ්‍ය වෙන්නේ නැහැ. ඇපල්, දොඩම්, මිදි, මින්ට් ලීව්, ලෙමන්, ඒ වගේම ඇපල් ජූස්, ඒ වගේම 7 up තමයි මම මේකට දාගත්තේ. ඔයගොල්ලෝ කැමති නම් ඔයගොල්ලන්ට පුළුවන් අයිස් කියුබුත් දාගන්න ඔයගොල්ලෝ කැමති නම් විතරක්. ඉතින් ඔයගොල්ලොත් නිවසේදී මේ වගේ කොක්ටේල් එකක් හදලා ඒකේ රස කොහොමද කියලා මට කියන්න. ඒ වගේම ඒකේ රස කොහොමද කියලා මට කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. ඉතින් තවත් අලුත් වීඩියෝ එකක් අරගෙන තවත් සතියකින් එනකන් ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්.